guys, welcome to the ARIT school. ඔන්න ඉතින් අපි අද තවත් brand new video series එකක් එක්ක තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලෝ web designing වලට කැමති නම් ඒ වගේම තමයි web designing future එකේ study කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඒ වගේම දැනටම study කරනවා නම් ඕගලන්ට මේ tutorial series එක ගොඩක් වැදගත් වෙයි. ඒ වගේම තමයි මේ HTML and CSS කියන දෙකම මම මේ video series එකෙන් A to Z cover කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඔයගලගේ HTML and CSS knowledge එක මොන මට්ටමේ වුණත් zero level වුණත් බය වෙන්න එපා. අනිවාර්යෙන් මේ video series එකත් එක්ක set වෙලා ඉන්න. එහෙම වුණොත් අනිවාර්යෙන්ම ඔයගලන්ට හොඳ knowledge එකකට යන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේ HTML and CSS video series එක ඔයගලන්ට 100% free තමයි අරගෙන ඉන්නේ. ඔයගලගේ future එකට මේක ගොඩක් හොඳ opportunity එකක් වෙයි. ඒ නිසා ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ARIT school එකත් එක්ක set වෙලා ඉන්න. ඔයගොල්ලෝ තවමත් ARIT school channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා button එකෙන් subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි මේ video series එකේ අනිත් videos උත් ඔයගලන්ට notification එකක් විදිහට ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න ඕනේ නම් එහා පැත්තේ තියෙන bell icon එකක් click කරලා අනිවාර්යයෙන්ම ARIT school එකත් එක්ක set වෙලා ඉන්න. එහෙනම් guys අපි තවත් වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. එහෙනම් guys වැඩි කතා නැතුව අපි යමු vscode download කරගන්න part එකට. මුලින්ම ඔයගොල්ලෝ මෙන්න මෙහෙම Google Chrome එක open කරගන්න ඕනේ. ඊට පස්සේ Google Chrome එකේ search bar එකේ vscode download කියලා සර්ච් කරගන්න ඕනේ. ඊට පස්සේ එන පළවෙනි ලින්ක් එකට ගිහිල්ලා පළවෙනි ලින්ක් එකට ගියාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ටැබ් එකක් බලා ගන්න පුළුවන්. ඒ ටැබ් එකේ ඔයගලන්ට පැහැදිලිව පේනවා VS Code ලා Mac OS ලට ඒ වගේම Linux ඒ වගේම Windows වෙන වෙනම softwares දීලා තියෙනවා. ඔයගලන්ට ඔයගලගේ operating system එක මොකක්ද කියන එකට අනුව මෙතනින් select කරගන්න පුළුවන්. මගේ operating system එක Windows නිසා මම Windows වලට යනවා. ඒ වගේම Windows වලට ගියාට පස්සේ තවත් selection එකක් තියෙනවා. ඒ කියන්නේ ඕගලගේ system එක 64 bit ද නැත්නම් 32 bit ද කියන එක. ඒක ඕගලන්ට බලා ගන්න විදියක් දන්නේ නැත්නම් ඕගොල්ලෝ මෙන්න මෙහෙම library එකට යන්න. ගිහිල්ලා this PC එක උඩ right click කරලා එතනින් properties යන්න. එතකොට ඔයගලන්ට settings වලින් මෙන්න මේ වගේ tab එකක් open වෙයි. මෙන්න මේ tab එකේ පැහැදිලිවම තියෙනවා ඔයගලගේ system type එක මොකක්ද කියන එක. දැන් මගේ system type එක 64 bit නිසා මම මේ tab එක මෙහෙම minimize කරගෙන මෙතන Google එකෙන් ආයිත් Windows වලට අදාළ 64 bit එක download කරගන්නවා. මෙතනින් අපිට download වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි download වෙනවත් අතරම මෙන්න මේ වගේ ඒගොල්ලන්ගේ software එක ගැන පොඩි විස්තරයක් අපිට බලා ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් අපේ VS Code එක 100% download වෙලා ඉවරයි අපේ machine එකට. දැන් ඔයගොල්ලන්ට මෙතන click කරලා ඔයගොල්ලන්ගේ installation part එක start කරන්න පුළුවන්. මෙතනින් run button එක click කරන්න. ඊට පස්සේ එනවා මෙන්න මේ වගේ tab එකක්. ඒගොල්ලන්ගේ agreement එකක් අපිට එනවා. අපි අනිවාර්යෙන් මේ agreement එක accept කරන්න ඕනේ. ඒකට I accept the agreement කියන button එකට select කරන්න. එතන select කරාට පස්සේ ඔයගොල්ලෝ next දෙන්න. ඔයගලන්ට ඊළඟට එන tab එකෙන් බලා ගන්න පුළුවන්. ඒගොල්ලෝ අහනවා VS Code එක install වෙන්න ඕන location එක මොකක්ද කියන එක. මෙතනින් browse කරලා ඔයගලන්ට location එක change කරගන්න පුළුවන්. ඒත් මම recommend කරනවා default එන location එකම තියන්න. location එක වෙනස් කරන්න විශේෂ හේතුවක් නැත්තම්. ඒ නිසා මම default එන location එකම තියලා next එක click කරගන්නවා. ඊට පස්සේ ඒගොල්ලෝ අහනවා select the start menu folder. ඔයගලගේ start menu එකේ VS Code එකට shortcut එකක් create කරගන්න අවශ්‍ය නම් මේක default තියලා next කරගන්න. එහෙම අවශ්‍ය නැත්තම් මෙතනට tick එකක් දාලා next කරගන්න. මම මෙතනින් කෙලින්ම default තියලා next කරගන්නවා. ඒගොල්ලෝ additional task දෙනවා අපිට select කරන්න. ඔයගොල්ලෝ create a desktop icon කියන එකට අනිවාර්යෙන් tick එක දාගන්න. ඒ වගේම others කියලා තියෙන අනිත් ඒවාටත් හැම එකටම tick කරගන්න. ඒ හැම එකම tick කරගත්තට පස්සේ අපි next කරමු. ඊට පස්සේ VS Code ලා ඔයගලන්ට මෙතන ඔයගොල්ලෝ select කරපු දේවල් වල summary එකක් පෙන්නනවා. ඒ summary එක ඔයාට okay නම් ඔයාට
මෙතන install button එක click කරලා ඔයාගේ installation එක start කරන්න පුළුවන්. ඒ summary එකත් එක්ක ඔයා okay නැත්නම් මෙතනින් back ගිහිල්ලා ඔයා select කරපු දේවල් ඔයාට change කරන්න අවස්ථාව මේගොල්ලෝ දීලා තියෙනවා. මම ඉතින් මේ summary එකත් එක්ක okay නිසා මම මගේ install button එක click කරනවා. ඊට පස්සේ install වෙන්න පොඩි කාලයක් ගන්නවා. දැන් අපේ machine එකට VS Code එක 100% install වෙලා ඉවරයි. ඊට පස්සේ මෙතන launch Visual Studio Code කියන එකට tick එක දීලා finish button එක click කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ VS Code එකේ normal interface එක අපිට display වෙනවා. ඒ වගේම ඔයගලන්ට මෙතනින් මේ display එක cut කරලා මේක minimize කරලා ඔයා මෙතන search කරගන්න command prompt කියලා. ඊට පස්සේ ඔයගලන්ගේ command prompt එක open කරගෙන එතන type කරගන්න code කියලා type කරලා enter එක press කරන්න. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඔයගලන්ගේ VS Code එක automatically open වෙන විදිහ. ඉතින් මේක තමයි guys VS Code එකේ normal interface එක. මේ interface එකේ left side එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් icons පහක් තියෙනවා. මම මේ වීඩියෝ එකේ මෙම icon පහ ගැනම කතා කරන්න යන්නේ නැහැ. ඒත් මම මේ last icon එක ගැන ඔයගොල්ලොත් එක්ක කතා කරන්නයි යන්නේ. ඒ වගේම තමයි මේ last icon එක click කරගත්තාම අපිට මෙන්න මේ විදියට extensions අපිට මෙතනින් install කරගැනීමේ හැකියාව තියෙනවා. මම මෙතනින් මුලින්ම අපේ HTML වැඩේට අදාළ වෙන extensions කිහිපයක් පමණක් install කරගන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලෝ මෙතන මුලින්ම search bar එකේ දෙන්න open in browser කියලා type කරගන්න. එතකොට මෙන්න මේ වගේ extension එකක් ඔයගලන්ට පෙන්නයි. open in browser extension එක install කරගන්න. ඊට පස්සේ අපිට live server එකක් ඕන වෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ search bar එකේ live server කියලා type කරගන්න. එතකොට මෙන්න මේ icon එකත් එක්ක මෙන්න මේ live server කියන එක ඔයගලන්ට පෙන්නයි. එතනින් ගිහිල්ලා live server කියන එකත් install කරගන්න. ඒ වගේම තමයි ඔයගලන්ට මෙතන search bar එකේ VS Code icons කියලා type කරලා මෙන්න මේ VS Code icons එකත් install කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගලන්ට coding කරද්දී ඔයගලන්ගේ codings වලට ඔයගලන්ගේ tags, ඔයගලන්ගේ links, ඔයගලන්ගේ text ඒ වගේ දේවල් වෙනස් විදිහට අඳුර ගන්න ඕන නම් ඔයගලන්ට ඒවට colors ඕන, colorize වගේ දේවලුත් අපිට මෙතනින් install කරගන්න පුළුවන්. Right guys, එහෙනම් අපි අපේ VS Code download part එකයි install part එකයි ඒ වගේම coding වලට setup කරගන්න විදියයි ඒ දේවල් මේ වීඩියෝ එකේ කතා කරා. එහෙනම් guys අපි අපේ HTML video series එකේ first chapter එකේ end එකට තමයි මේ ඇවිල්ලා ඉන්නේ. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම තමයි comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයගොල්ලෝ මේ ගැන දන්න තවත් දේවල් තියෙනවා නම් ඒවත් පහලින් comment කරගෙන යන්න. ඒ වගේම තමයි මම next video එකකින් ඔයගලන්ට අරගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා මේ අනිත් icons 4 ගැන සහ කොහොමද VS Code එකේ project එකක් create කරන්නේ, කොහොමද VS Code එකේ basic coding start කරන්නේ, ඒ වගේම HTML basic coding 0 level එකේ ඉඳන් මම next video එකකින් අරගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. HTML knowledge එක 0 තියෙන කෙනෙක් වුණත් මේ video series එක හරියට බැලුවොත් HTML ගැන හොඳ knowledge එකක් ගන්න පුළුවන් වෙන විදිහට මම මේ video series එක ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මේ video series එකේ අනිත් videos බලන්න ඕන නම් ඔයගොල්ලෝ ARIT School channel එක දැන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි මේ video series එකේ ඊළඟ videos උත් ඔයගොල්ලෝ ළඟටම notification එකක් විදිහට ගෙන්න ගන්න ඕනේ නම් එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා ARIT School එකත් එක්ක අනිවාර්යයෙන්ම set වෙලා ඉන්න. එහෙනම් guys මේ HTML video series එකේ next chapter එකත් එක්ක අපි ඉක්මනටම set වෙමු. මම අනුජය රණතුංග.